අද අපි කතා කරමු ලොජිස්ටික්ස් වල ඔයාලා දන්නේ නැති රහස් පහක්. පළවෙනි එක තමයි ස්මාර්ට් පැකේජින්. ඔයාලා පරිස්සමට පාර්සල් කරලා දෙන පැකේජ් එක කොරියර් කරද්දී වෙන්න පුළුවන් ඩැමේජස් අවම කරගන්න නැවත වරක් සුරක්ෂිත විදියට අපි පැක් කරලා තමයි එක්ස්පෝර්ට් කරන්නේ. දෙවෙනි එක තමයි පැකේජ් එකේ බර සහ ප්‍රමාණය. එයා කාගෝ යවනකොට පැකේජ් එකට වැය වෙන මුදලට බර සහ ප්‍රමාණය බලපානවා. ඒ නිසා වැඩි වෙන පොඩි ප්‍රමාණයක් පැකේජ් එකේ වියදම වැඩි වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. තුන්වෙනි එක තමයි බාකෝඩ් මැජික් එක. එක්ස්පෝර්ට් කම්පැනි එකෙන් ගාන ස්ටිකර් එක නිසා පැකේජස් වල තියෙන ඩේටා රීඩ් කරන්න සහ අප්ඩේට් කරන්න හරිම පහසුයි. අද කාලේ භාෂාවෙන් කියනවා නම් ටෙක්නොලොජිය මැටර්ස්. හතරවෙනි එක තමයි ඩොකියුමන්ටේෂන් ඇන්ඩ් පේපර්වර්ක්ස්. එක්ස්පෝර්ට් කරන කම්පැනි එකෙන් හරියටම පේපර්වර්ක්ස් ඇන්ඩ් ඩොකියුමන්ටේෂන්ස් කරනවා නම් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලගේ පැකේජස් ටික කස්ටම් එකෙන් ක්ලියර් කරගන්න පුළුවන්. පස්වෙනි එක තමයි JIT, just in time. සරලවම කියනවා නම් දවසට හම් වෙන පැකේජස් ඒ දවස තුලදීම එයා කාගෝ එකට බාර දෙන එක. ඒක තමයි JIT කියන්නේ. ඔයාලටත් ඕනේද ඔයාලගේ පාර්සල් පිටරට යවන්න? ඒකට ඔයාලා හරි විදියට කරන හරිම කෙනාව තෝරගන්න. එක්ස්පෝ සිලෝන් අපිට අදම කතා කරන්න.